වෙල්කම් ටු බෑක් කියලා සාදරයෙන් පිළිගන්නවා IT academy code යුරුනාලිකාවෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මම හිතනවා අද නම් වීඩියෝ එක ගොඩක් ඉන්ට්‍රස්ට් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. මොකද අද මම මේ ගේන්නේ Photoshop වීඩියෝ එක දිගට ගෙන වීඩියෝ සීරීස් එකේ දෙවෙනි එපිසෝඩ් එක. ඉතින් ඔයා ඉතින් දන්නවා ඉතින් මොකද්ද අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න ආවේ කියලා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න ආවේ කොහොමද අපි පොඩි වෙලාවක් අරන් ලෝගෝ එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. ඉතින් කතා කර ඉන්න ඕනේ channel එකට අලුත් කෙනෙක් නම් මම ඉතින් channel පෙරේරා හැමෙම ටක් ගාලා වීඩියෝ එකත් එක්ක. හරි guys ඉතින් ඔයාලා මුලින්ම ඔයාගේ Photoshop interface එකට එන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන් දෙන්න වෙන්නේ මෙතන මේ create new කියන icon එක නැත්නම් මෙන්න මේ create new කියන tab එක උඩ එකපාරක් press කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ උඩ click කරගන්න ඔයා විනාඩි 5කින් විතර load දෙයි. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන photo කියන තැනට යන්න. photo කියන තැනට ගිහිල්ලා ඔයාට පුළුවන් මෙන්න මෙතන මේ default photo size කියන තැනට යන්න. ඉතින් මේක තමයි අපි අද හදන්න logo එකේ size එකට දෙන්නේ අපි. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන මේ create කියන එක උඩ එකපාරක් press කරලා මෙන්න මේ අපේ sheet එක නැත්නම් අපි මේ ගන්න page එක කිව්වොත් මම හිතනවා මේක හරි කියලා. page එක මෙන්න මේ විදියට අපිට පුළුවන් බලා ගන්න. ඉතින් මම අද ඔයාලට කියලා දෙනවා අපි කොහොමද logo එකක් හදාගන්නේ කියලා Photoshop වලින් ලේසියෙන්. ඉතින් මම මෙන්න මේකේ තව tutorials ගැන ඉතින් මතක් කරනවා. channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලේ තියෙන තුබල channel එක subscribe button එක click කරලා දැම්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තාමත් ඔයා මේ වීඩියෝ like කරලා නැත්නම් ඔයාට පුළුවන් පල්ලේ තියෙන like button එක click කරලා දැම්ම මේ වීඩියෝ like කරන්න. ඉතින් ඔයාගේ Photoshop ඉගෙන ගන්න කැමති යාළුවෝ ඉන්නා නම් එයාලට අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්න. ඉතින් හරි ඔයාලට මුලින්ම මම කියන්නම් logo එක හදන්නේ කොහොමද කියලා. ඉතින් අපි මේකට වැඩියෙන් පාවිච්චි කරන මේ text tool එකයි මෙන්න මේ pen tool එකයි rectangle tool එකයි. ඉතින් ඔයාලට මතකයි මම ඊට කලින් වීඩියෝ එකක් ගෙනාවා මෙන්න මේ icons හඳුන්වලා දෙන්න. ඉතින් මම මේක describe කරා එකින් එකට. ඉතින් ඔයා මේ වීඩියෝ එක නැත්තම් ඔයාලට පුළුවන් අපේ channel එකට ගිහිල්ලා බලන්න. නැත්තම් ඔයාලට පුළුවන් IT academy code කියලා නැත්තම් IT academy code Photoshop කියලා search කරලා ඔයාලට පුළුවන් බලා ගන්න අපේ මේ වීඩියෝ එක. ඉතින් හරි අපි මුලින්ම මෙන්න මේ pen tool එකට යන්. ඉතින් pen tool එකෙන් මම ඔයාලට එදත් කිව්ව කරන දේ මොකද්ද කියලා. ඔයාලට පුළුවන් pen tool එකෙන් ඔයා කැමති චිත්‍රයක් මෙන්න මේ විදිහට දාගෙන ඒක මෙන්න මේ වගේ අපිට shape එකක් ලියර ගන්න. ඉතින් මම මේ දැන් මෙතනින් මකා ගන්නවා. ඉතින් ඔයාලට මොන හරි වැරදුනොත් ඒක ආයි තිබ්බ විදිහට ගන්න. ඔයාලට මෙන්න මේක පොඩි shortcut එකක් තියෙනවා. ඒක ඒ කියන්නේ මේක තිබ්බ විදිහටමයි ගන්න. ඉතින් ඒක shortcut එක ඇවිල්ලා control එකයි set key එකයි. ඉතින් ඔයා දෙකම එකපාරට press කරොත් ඔයාලට පුළුවන් එන්නේ අපි දැන් මේව කරන එක අපිට වැරදිලා ඇඳුන එක අයවන්න. ඉතින් ඔයා මුලින්ම Photoshop open කරන වතාවට නම් ඔයාලට පුළුවන් මෙන්න මේ මෙතන තියෙන path කියන එක උඩ එකපාරක් press කරලා shape කියන එක දාගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මෙච්චරලා කියලා දුන්නේ තේරෙන්නේ නැති කියලා. ඉතින් දැන් තමයි අපේ වැඩේට වහින වෙලාව. ඉතින් ඇත්තටම කිව්වොත් දැන් ඔයාලට තියෙන ගොඩක් ලේසි දෙයක්. ඔයාලට පුළුවන් ඔයා කැමති ආර්ට් එකක් වගේ එකක් වුණත් ඇඳගන්න මේකෙන්. ඉතින් ඔයා මෙන්න මෙතනින් මේ pen tool එක ගන්න. වෙන මොකුත් ගන්න එපා. pen tool එක ගන්න. ඉතින් ඊට පස්සේ ඔයා කැමති විදිහට ත්‍රිකෝණයක් වෘත්තයක් වගේ ඕනයක් ඇඳගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට එක මෙන්න මේ වගේ පොඩි හැඩයක් ඇඳගත්තා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ඕන තරම් හැඩ ඇඳගන්න. මේ ඔයාලට පේන ඇති pen tool එක ඔයාලට පුළුවන් නිදහසේ ඕන දෙයක් ඇඳගන්න. ඉතින් මම ආයිත් ඔයාලට එකක් පෙන්නන්නම්. මම අද logo එක හදන්න යන්නේ මෙන්න කිව්වොත් ඉන්නවට මම පෙන්නන්නම්. මනුස්සයෝ ටිකක් ඒ කියන්නේ මනුස්සයෙක්ගේ රූපයක් දාලා ඒ මනුස්සයා නිකන් බෝලයක් උස්සන් ඉන්නා වගේ එකක් තමයි අද හදන්න යන්නේ. ඉතින් අපි බලමු මේක ඉස්සරහට හදලා මොන වගේද අපිට පෙන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ වගේ මෙන්න මෙහෙම මම පොඩි shape එකක් ඇඳ ගන්නවා. ඉතින් මගේ වැරදුනා. ඉතින් ඔයාලට පුළුවන් ඔයා කැමති විදිහකට මේක ඇඳ ගන්න. මම ඉතින් ඒකයි රීප්ලේස් කරගන්න. මම මෙන්න මේ control එකයි set එකයි දෙකම එකපාරට press කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් විදිහට කරගන්න. ඉතින් ඔන්න ওই විදිහට ආවට පස්සේ මම දැන් මෙන්න මේක මෙහෙමම තියාගෙන මම මේකේ control එකයි T එකයි දෙකම එකපාරට press කරලා control එකයි T එකයි දෙකම එකපාරට press කරලා මෙන්න මේක crop කරන විදිහ එක ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයා මේක කැමති විදිහට තියාගන්න.
ඊට පස්සේ ඔයාගේ මේක අවශ්‍ය තැනට ගෙනහිල්ලා ඔයාට පුළුවන් මේක එතනින් සේව් කරගන්න. සේව් කරගන්න කෙනාට පුළුවන් ඉතින් මේ කොන්තරට අරන් යන්න. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මේකේ ඔයා මේකට තව මොකක් හරි එකක් දාන්න ඉන්නවනේ ඒක දාන්න. ඉතින් මම මෙන්න මේකේ තව කොපියක් කරන් මේක එහා පැත්තෙන් දාගන්න තවල් ලස්සනයි අපේ ලෝගෝ එක. ඉතින් ඒකට මම ඕල්ට් එක එකපාරක් ප්‍රෙස් කරගෙන මෙන්න මේක මෙතනට ඇද ගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට ඕල්ට් එක ඇදගෙන මෙන්න මේ විදිහට මම ලෝගෝ එක පොඩ්ඩක් ක්‍රියේටිව් විදිහට හදාගන්න යන්නේ අද. ඉතින් මේක මට හදන ලෝගෝ එකක් නෙමෙයි මම මේ ඔයාලට පෙන්නන්න හදන ලෝගෝ එකක් මෙන්න මේ වීඩියෝ එකට. ඉතින් ආයෙ මතක් කරනවා ඉතින් මේ වගේ ටියුටෝරියල්ස් බලන්න ඕන නම් channel එක subscribe කරලා එකතු වෙන්න. මම මේ වගේ වීඩියෝස් සතියකට සැරයක් වගේ අප්ලෝඩ් කරනවා. ඉතින් මේ දවස් ටිකෙන් දැන් දිගටම වීඩියෝස් අප්ලෝඩ් කරන්න පුළුවන් වෙයි මොකද ඉස්කෝලේ නිවාඩු. ඉතින් මම දිගටම වීඩියෝ අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මතක් කරනවා channel එක subscribe කරලා තියාගන්න කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට තියාගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ layers panel එක උඩට ගිහිල්ලා ඒ ඔයාගේ කැමති layer උඩක වර ක්ලික් කරලා මෙතනින් ඔයාලට කැමති කලර් එකක් දෙන්න. ඉතින් මම අනිත් layer එකට ගිහිල්ලා ඒක උඩ ඩබල් ක්ලික් කරගෙන මෙන්න මේ විදිහට කලර් එකක් දෙනවා. ඊට පස්සේ ඉතින් ඔයාලට නැති මේ ගොඩක් ක්‍රියේටිව් විදිහට මෙන්න මෙතන හැදුනා. ඉතින් දැන් තියෙන අපිට මෙන්න මේකට අපිට ටෙස්ට් එකක් දෙන්න. ඉතින් අද මම ඔයාලට කියලා දුන්නේ සිම්පල් ලෝගෝ එකක් හදාගන්න විදිහ. ඉතින් මෙතන ටෙස්ට් එකක් දුන්නා මම ඉතින් දෙනවා මෙතන RC gaming කියලා. RC gaming කියලා තමයි දෙන්න හිතන් ඉන්නේ. ඊට පස්සේ ඔන්න ඔය විදිහට තියලා මම මේක රොටේට් කරගෙන මෙන්න මෙතන තමයි දාන්න හිතන් ඉන්නේ. ඉතින් control D එක ප්‍රෙස් කරන එක දෙක මේකට. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක රොටේට් කරගන්න මෙන්න මේ විදිහට මෙතනට. ඉතින් මේක ඔයාලට කැමති විදිහකට දාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට අපි අපේ ලෝගෝ එකේ පොඩ්ඩක් දැන් හදලා ඉවරයි. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේකේ කලර්ස් ඔයා කැමති විදිහකට දෙන්න. මම නම් ඉතින් මෙන්න මේ විදිහටම තියාගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඕන තා මොකක් හරි ටෙස්ට් එකක් මෙන්න මෙතනින් හෝ මෙතනින් දෙන්න. ඉතින් මම ඒ වගේ එකක් පෙන්නන. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ටෙස්ට් එකක් දාගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඒක කීබෝඩ් එකේ ප්‍රෙස් කරන්න. ඊට පස්සේ ඔයාලට මොකක් හරි එකක් තියෙනවා නම් ඒතර මේක ටයිප් කරන්න පුළුවන්. ඉතින් මම මෙතන ප්ලේ බෝයි කියලා නිකන් ටයිප් කරගන්නවා. ඊට පස්සේ ඒකත් කලර්ස් මාරු කරගන්න රෙඩ් කලර් එක විදිහට රෙඩ් කලර් එක විදිහට තියාගෙන මම මෙන්න මේක කන්ට්‍රෝල් එක T1 2 එකපාර ප්‍රෙස් කරලා මෙන්න මේ විදිහට ඒක රොටේට් කරගන්නවා. ඉතින් ඔයා මේ මං කියන විදිහට වැඩේ කරොත් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට සාර්ථක ලෝගෝ එකක් බලා ගන්න. ඉතින් මම ඔයාලට සුළු කාලයක් තුළ ලෝගෝ එකක් හදාගන්න ශේනික ලෝගෝ එකක් කොහොමද හදාගන්නේ කියලා තමයි මම මේ වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉතින් ඉස්සරහට තව වීඩියෝ ගෙන ඉතින් ආයෙ මතක් කරනවා channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මෙන්න මේ විදිහට මේක මම තියාගෙන දැන් අපි මේකට පොඩි තව මොකක් හරි එකක් දාන්න තමයි යන්නේ. නැත්නම් යන්නේ මම මෙන්න මේක මේ විදිහට තියාගෙන මෙන්න මේක මෙතන මෙන්න මේ විදිහට මෙතනින් තියාගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඔන්න ඔය විදිහට ලස්සන ලෝගෝ එකක් හදාගන්න. මම මේ ප්ලේ බෝයි කියන එක අයින් කරනවා. ඒකට තවත් ලස්සනයි මේ ලෝගෝ එක. ඊට පස්සේ මම මේ ඔක්කොම එකපාර සිලෙක්ට් කරලා මෙන්න මේක පොඩ්ඩක් මෙන්න මේ මෙතන මැදට පොඩ්ඩක් ගෙන මේ කොලේ. ඊට පස්සේ අපි දැන් මෙන්න මේකට ෂේප් ටූල් එකට ගිහිල්ලා මෙන්න මේ ෂේප් ටූල් උඩ එකපාරක් ප්‍රෙස් කරගෙන පොඩ්ඩක් වෙලා ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ අපේ අපිට පුළුවන් මේකේ වෘත්තයක් වශයෙන් ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ප්‍රෙස් කරලා ඔයාලට පුළුවන් රවුමක් ඇඳ ගන්න. ඉතින් ඔයාලට ඊට පස්සේ මෙන්න මේ රවුමක් මෙන්න මේකේ සයිස් එකට හදා ගන්න. ඊට පස්සේ ඔයාට තියෙන්නේ පුංචිම පුංචි දෙයයි ඕල්ට් එකත් එක්ක ආයෙත් ඒ රවුම උඩට යන්න ගිහිල්ලා මෙන්න මේ පොඩි පොඩ්ඩක් මේක මූව් කරගන්න එක තියාගෙන ඊට පස්සේ ඕල්ට් එකත් එක්ක T ප්‍රෙස් කරගෙන මෙන්න මේ විදිහට පොඩි රවුමක් හදාගෙන ඒකේ පාට වෙනස් කරගන්න. ඊට පස්සේ ඕකේ කරගන්න මෙතන. දැන් තියෙන්නේ ඔයාට මෙන්න මෙතන මෙන්න මේ අපේ වෘත්ත දෙක මේ රවුන්ඩ් දෙක විතරක් සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් ඒකට තියෙන ලේබල් එක උඩට ගිහිල්ලා මෙන්න මේ රවුම් එක උඩ දෙක විතරක් කන්ට්‍රෝල් එක ප්‍රෙස් කරගෙන
ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඒ දෙක විතරක් මෙතන සිලෙක්ට් වුණා බලගන්න. ඊට පස්සේ ඔයා වෙන මෙතන මේ ලේයර් කියන උඩට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ කම්පොසිෂන් ෂේප්ස් කියන තැනට ගිහිල්ලා සබ්ජෙක්ට් කියන ඉන්නවනේ මම පෙන්නන්න බැරුණා. මෙන්න මේ ආයිත් මම ඔයාලට පෙන්නන්න. මෙන්න මෙතන ලේයර්ස් කියන තැනට ගිහිල්ලා කම්පොසිෂන් ෂේප්ස් කියන තැනට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන subtract plot shape කියන තැනට දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් බලා ගන්න මෙන්න මේ විදිහට සවල් ලස්සනට වෙලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඕන ලෝගෝ එකක් හදාගන්න. ඔයාට ඉතින් මම ඔයාට පොඩි එක්සැම්පල් එකක් මෙතනින් දුන්නා. ඔයාට පුළුවන් ඉතින් ඔයා මොකක් හරි මේකට අනුමාන කරලා ඔයාට පුළුවන් ඔයා කැමති ලෝගෝ එකක් හදාගන්න. ඉතින් මම මේ වගේ වීඩියෝස් තව ඉස්සරහට ගේනවා. ඉතින් අපි දැන් බලමු මේක සේව් කරන්න කොහොමද කියලා. ඉතින් සේව් කරන්න ඉතින් මෙන්න මේ ෆයිල් කියන තැනට ගිහිල්ලා save and copy කියන තැනට ගිහිල්ලා මෙන්න මෙතන JP හෝ PNG හෝ JPE ඕන විදිහකට PSD ෆයිල් එකක් උනත් මේක තියාගන්න පුළුවන්. ඉතින් ඕන PDF එකක් උනත් ඉතින් තියාගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මම මේක JP එකක් විදිහට තියාගන්නවා. මෙන්න මෙතන JPE කියන එක තියලා මෙන්න මෙතන save කරනවා. ඉතින් අපිට පුළුවන් ලෝගෝ එකක් මෙන්න මේ වගේ සාර්ථකව Photoshop වලින් හදාගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට හොඳ වීඩියෝ එකක් වෙන්නේ නැති කියලා. ඉතින් ඉස්සරහට තවත් වීඩියෝස් ගෙන්න බලාපොරොත්තු වෙන ගමන් අදට වීඩියෝ නවත්තනවා. ඔයාලට සුබ දවසක්.